සුබ දවසක් ඔබ සැමට නොනිමිසෙන හැසේ සිවුවන දිගහැරුමත් සමග ඔබ හමුවන අපත් සමග අද දින සම්බන්ධ වන්නේ ශ්‍රී ලාංකිකයන් අතර මහත් ජනාදරයටපත් ප්‍රවීණ ගායන ශිල්පී සංගීත් විජේසූරිය මහත්මයායි. අද දින අප ඔහු වෙත යොමු කළ පැනේ වන්නේ දරුවන්ට දෙමාපියන් මගහැරෙන්නේ කුමන හේතු නිසාද යන්නයි. මේ ඒ පිළිබඳව ඔහුගේ අදහසයි. ගායම් මුදවලා සීලෙන් නගතන් කලා කොලම් කර මාගේ පාළු මක මකා මේ ලස්සන ලෝපුරා මායකම සැරිසරා ජීවත්වන කාලෙ තාලේ උරුකලා මේ ලස්සන ලෝපුරා මායකම සැරිසරා ජීවත්වන කාලෙ තාලේ උරුකලා අම්මා ඔය මම ගායනා කරපු ගීතයක් නුවන් කුමාර කටුගම්පල තමයි මේ ගීතේ රචනා කළේ ඉතින් අපි කතා කරන්න හදන්නේ දරුවන්ට දෙමව්පියන්ව මග ඇරෙන්නේ ඇයි ඒකට විවිධ හේතුන් ගොඩක් තියෙනවා මට දැනෙන හේතුව නම් තමයි සාමාන්‍යයෙන් දරුවෝ වැඩිවිය පැමිණෙනකොට ඒගොල්ලෝ එක එක රැකියා කර්මාන්ත ආදී විසි වෙනවා එතකොට දෙමව්පියන්ට බලන්න තියෙන හැකියාවන් අඩු වෙනවා නමුත් තමුන්ට හොඳ හදවතක් තියෙනවා නම් තමුන්ට හොඳ හිතක් තියෙනවා නම් අපි දෙමව්පියන්ව කවදාවත් මග අරින්නේ නැහැ. ඒ කියන්නේ අපේ පළවෙනි ඒ කියන්නේ අපේ ෆස්ට් ප්‍රයොරිටි එක අපි අපේ දෙමව්පියන්ට දෙනවාමයි. ඒකට හේතුව තමයි පව් ඒගොල්ලෝ පොඩි කාලේ ඉඳලා අපිව බිහි වෙන දවස් ඉඳන් කුසේ තියාගෙන ඉඳලා මාව ඊට පස්සේ අපිව මේ ලෝකෙට ආවට පස්සේ ඒගොල්ලෝ අපිගේ කැත කුණු පවාත ගාගෙන එහෙම තමයි අම්මලා තාත්තලා ඉතින් එහෙමම අපි උස්මහත් කරලා ඒ වෙද්දී අපි අපිට අතපය හයි එනකොට අපි ඒගොල්ලොන් අමතක කරනවා නම් ඒක කෘතගුණ සැලකීමක් නෙවෙයි සාමාන්‍ය අපි කියනවානේ අපේ යාළුවන්ට කළගුණ සලකන්න ඕනේ අපේ ඒ කියන්නේ සමාජයට ඉතින් හොඳම කෘතගුණ සැලකීම තමයි තමෝගේ අම්මටයි තාත්තටයි සලකන එක ඒක තරම් කෘතගුණ සැලකීම නෑ මේ ලෝකේ. ඉතින් ඒ නිසා අම්මවයි තාත්තවයි අමතක කරන්න එපා. මේ ගීතේ තව කොටසක් කියන්න. මේ දෙන්න එකතු වෙලා තමයි අම්මයි තාත්තා එකතු වෙලා තමයි දරුවන් හදන්නේ. කේලම් මලු තාත්තාට විය වියා පුරවලා ගානින් මගේ ආත්මයම හැඩකලා अम्मा के ताता के जीवित तमाय तमंग दारो इतिसागुण सलकन तन तमाय तमंगे अम्मटाई ताताई සලකන්නේ කදමෝපියංග මග අරගන්න මෙපා ජීවිතේ ඒගොල්ලෝ ජීවත් වෙලා ඉන්නකම් තමයි අපි ඒගොල්ලන්ට අපේ හැමදේම කරන්න ඕනේ බලා ගන්න ඕනේ ඒගොල්ලෝ නැති වුණයින් පස්සේ අනිවාර්යෙන්ම ඕගොල්ලන්ට දුක හිතේ ඇයි අපි අපේ අම්මලා තාත්තලා මිස් කරගත්තේ ඇයි අපිව මග ඇරුණේ ඇයි කියලා ඉතින් ඒ නිසා මං ආදරෙන් ඉල්ලා සිටිනවා තමුන්ගේ හිත හිත තියාගන්න අනිවාර්යෙන්ම තමුන්ගේ දෙමව්පියන්ව මග අරගන්නේ නෑ මං මට මොන දේ ලොකු උනත් මම ඊට වැඩිය උඩින් මගේ දෙමව්පියන්ව මම තියාගන්නවා කියන තැනට එන්න ගොඩාක් ස්තුතියි අද දින අපත් සමග එක් වූ සංගීත් විජේසූරිය මහතාට බොහොම ස්තුතියි ඔහු කී ආකාරයට මොන තරම් වැඩ රාජකාරි සමග කාර්ය බහුල වුවත් අපගේ දෙමාපියන් අපගේ ප්‍රථම රාජකාරිය කර ගැනීම ඔවුන් ගැන සොයා බැලීම අපගේ යුතුයකමයි. ඉතින් අද දින නොනිමිසෙනහස සමග සම්බන්ධ වූ සහෘද ප්‍රේක්ෂක ඔබ සැමට අපගේ ස්තුතිය පුද කර සිටිනවා. නොනිමිසෙනහසේ
ලබන සිකුරාදා යලිත් හමු වෙනතුරු ඔබට සුබ සතියක් ජීවත් වෙන කාලේ තාලේ හුරු